පසුගිය ජූලි 9 වනදා ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථා ගොඩනැගිල්ලට බලහත්කාරයෙන් ඇතුළු වීමේ චෝදනාව මත රිමාන්ඩ් කර සිටි දානිෂ් අලි නැමැත්තාට ඇපහිමිව තිබෙනවා. කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් නන්දන අමරසිංහ විසින් සැකකරුට රුපියල් 25000ක මුදල් ඇප සහ රුපියල් ලක්ෂ 5 බැගින් වූ ශරීර ඇප දෙකක් මත මුදා හැරීමට තීරණය කර තිබෙනවා. තවද පොදු දේපල පනත යටතේ ඔහු තවදුරටත් රක්ෂිත බන්ධනාගාරගත කිරීමට ප්‍රමාණවත් කරුණු නොමැති යැයි තීන්දුව කළ මහේස්ත්‍රාත්වරයා අනතුරුව එම නියෝගය ප්‍රකාශයට පත් කර තිබෙනවා. මේ අතර ඔහුව ඇප මත නිදහස් කිරීමෙන් අනතුරුව කුරුඳුවත්ත පොලිසියට ගොස් ප්‍රකාශයක් ලබා දෙන ලෙසත් මහේස්ත්‍රාත්වරයා විසින් සැකකරුට නියම කර තිබෙනවා. ලොවබටා සිදුවන විශේෂ පුවත් ඔබට ගෙනේන චැනල් R YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. වීඩියෝ එකක් දාපු ගමන් බලන්න බෙල් icon එකත් click කරන්න අමතක කරන්න එපා.